made in Japan Ariana තමයි ගිටාර එක. ක්ලාසික් ගිටාර එක size එක 39. මේක ඔරිජිනල්ම ජපාන් ගිටාර එකක්. ඉතින් මේ වගේ ගොඩක් වටින ගිටාර ඕගොල්ලන්ට අපි සාමාන්‍යයෙන් මාකට් එකේ පවතින මිලට වැඩිය ගොඩාක් අඩුවට තමයි අපි ඕගොල්ලන්ට මේව ලබා දෙන්නේ. ඕගොල්ලන්ට කැමති ප්‍රදේශයකට ඩෙලිවරි කරගන්න පුළුවන්. අපි ඩෙලිවරි එකත් ෆ්‍රී දෙනවා. ඩෙලිවරි කරනවට වෙනම අය කරන්නේ නැහැ. කලින් මතක් කරනවා සෙලිබ්‍රේට් හවුස් එක පැමිණෙන සංගීත භාණ්ඩ ඇතුළු වෙනත් භාණ්ඩ පිළිබඳ තොරතුරු ඉක්මනින්ම ලබා ගැනීමට සෙලිබ්‍රේට් හවුස් YouTube channel එක subscribe කරලා bell icon එක click කරලාම තියාගන්න. අයිබෝවන් අපි ඔන්න තව ගිටාරයක් ඕලන්ට හඳුන්වා දෙන්න හදන්නේ made in Japan ජපාන් ගිටාරයක්. මේක ජපානයේ පාවිච්චි කරලා අපට අපි ගිටාරයක් සෙලිබ්‍රේට් හවුස් එකට ක්ලාසික් ගිටාර එකක් size එක 39. ගිටාර එකේ බ්‍රෑන්ඩ් නේම් එක Ariana made in Japan කියලා එකේ යාලා සඳහන් කරලා තියෙනවා. මේක ඔරිජිනල්ම ජපාන් ගිටාර එකක්. ඒක ජපාන් මියුසික් නෙවෙයි. මේ ගිටාර එක ගොඩක් හොඳයි. කියන්නේ ටෝන් කලර් එක හොඳයි. ඒ වගේම කන්ඩිෂන් එක බොඩි කන්ඩිෂන් ඇතුළු මේ සවුන්ඩ් බොක්ස් එක ඒ ඔක්කොම 185කට එහා පැත්ත ගොඩක් හොඳට තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් වටින ගිටාර ඕගොල්ලොන්ට අපි සාමාන්‍යයෙන් මාකට් එකේ පවතින මිලට වැඩිය ගොඩක් අඩුවට තමයි අපි ඕගොල්ලොන්ට මේව ලබා දෙන්නේ. කතා කරන්න සෙලිබ්‍රේට් හවුස් එකට 077 166 1640 නම්බර් එකට. එතකොට ඕගොල්ලොන්ට කැමති ප්‍රදේශයකට ඩෙලිවරි කරගන්න පුළුවන්. අපි ඩෙලිවරි එකත් ෆ්‍රී දෙනවා. ඩෙලිවරි කරනවට වෙනම අය කරන්නේ නැහැ. අපි බලමු මේ ගිටාර එකේ පොඩි පාර්ට් කීපයක් පොඩි කෝඩ්ස් පාරක් එහෙම ප්ලේ කරලා පොඩි සින්දුවක් ප්ලේ කරලා මේකේ සවුන්ඩ් එක ටෝන් ක්වොලිටි එක කොහොමද කියලා. made in Japan Ariana තමයි ගිටාර එක. හොඳයි. අපි බලමු එහෙමනම් ගිටාර එකේ තත්ත්වය කොහොමද කියලා. right. හොඳයි අපි බලමු ගිටාර එකේ ටෝන් එක. प्ले करें अभी पिक के गेम तरह प्ले कर බලන්න. ඔය වගේ ටෝන් එකක් තියෙන්නේ. ඇත්තට ගොඩක් ලස්සනයි ගිටාර් එකේ ටෝන් එක. හොඳයි. ඕගොල්ලන්ට අපි යම්කිසි අයිඩියා එකක් ගන්න අපි බලමු මේ ගිටාර එකේ ටෝන් එක පොඩි සින්දුවක් ප්ලේ කරලා බලමුකෝ කොහොමද කියලා. අප නැතුවත් තව
එකේ තියෙන්නේ අපි සාමාන්‍යයෙන් ෆින්ගරින් එක ඇඟිලි වලින් ප්ලේ කරලා බලනවා. පික් එකක් කරගෙන පික් එකෙන් අපි ප්ලේ කරලා බලමු කොයි වගේ ටෝන් එකක්ද එන්නේ කියලා තව සිංහල. පැහැදිලි අවබෝධයක් ලැබෙනවා ඇති කියලා මම හිතනවා ගිටාර එක පික් එකෙන් සහ ෆින්ගරින් වලින් ප්ලේ කරද්දී මේක ඉතින් ගොඩාක් ඉන්නවා අපේ දක්ෂයෝ එක එක විදිහට නොයෙක් නාද රට අරගෙන මේක ලස්සනට මීට වැඩිය ගොඩාක් ලස්සනට ප්ලේ කරනවා අපි වලට අරන් ආවේ යම්කිසි අවබෝධයක් ගන්න මේ ගිටාර එකේ ටෝන් එක කොහොමද කියලා බලා ගන්න. Celebrate house in a Japan, Hong Kong, Apple, this, we this, use it, and brand new guitar, keyboard, violin, Apple, Sangita, Banda, Saha. Noi, Upakara, Pilibanda, now, Tamatur, through that again, you want to celebrate house YouTube channel like a subscribe girl at the Agan. If I give a bill like a nega, click girl notification, nega, ik money maginagan. It's Tuesday, Subadawasan.